කයාවන ගෙලෙහිදි දුලන මල්මාලාවක් පැළඳ සිටින සරත් ඍතුවේ සඳවැනි නළලක් ඇති මහා අසුරයන්ට මරණයේ දෙවියන් වන අහසේ නිල් පැහැයෙන් බබලන අසීමිත මායාවන්ගෙන් යුතු ලක්ෂ්මී දේවතාවියට සහාය දෙන ඔබට නමස්කාර වේවා. සෑම විටම සාගරයේ වාසය කරන මලක් වැනි සිනහවක් ඇති ලෝකයේ සෑම තැනකම ජීවත් වන සූර්යයන් සිය ගණනක දීප්තිය ඇති ආයුධ ලෙස ගද්‍ර යුධය චක්‍රායුධය දරා සිටින කහ පැහැති වස්ත්‍ර දරන සිනහවෙන් මුව සරසා ඇති සෞම්‍ය මුහුණක් ඇති ඔබට නමස්කාර වේවා. ලක්ෂ්මී දේවියගේ ගෙලෙහි මාලයක් වන ජලයේ ජීවත් වන වේදයන්ගේ සාරය වන පෘථුවියේ බර සැහැල්ලු කරන සදාකාලික ප්‍රසන්න ස්වරූපයකින් යුතු මනස ආකර්ෂණය කරවන ස්වරූපයක් ඇති විවිධ ස්වරූප ආරූඪ කරගත් ඔබට නමස්කාර වේවා. උපතක් හෝ වයසට යාමක් නොමැති සදාකාලික සතුටින් වැඩවසන සාමය ගැන සෑම විටම උනන්දුවක් දක්වන අලුත්යයි කිසිවක් නොමැති මේ ලෝකයේ උපතට හේතුවන දෙවියන්ගේ ආරක්ෂකයා වන ලෝක තුන අතර පාලමක් බඳුවන ඔබට නමස්කාර වේවා. වේදයේ ගායකයා වන කුරුල්ලන්ගේ රජු පිට නැගී යන විමුක්තියට හේතුවන මහා දේවයන්ගේ සතුරන් විනාශ කරන තම බැතිමතුන් හට ඉතා පක්ෂග්‍රාහී ලෝකය නැමැති ගසේ මූලය වන සියලු දුක් මුලිනු පුට දමන ඔබට නමස්කාර වේවා. සියලු දෙවියන්ගේ අධිපතියා වන මීමැස්සන් ගැවසෙන අලංකාරවත් කොණ්ඩයක් ඇති මේ පෘථුවිය තමාගේ කොටසක් ලෙස පවතින අහස තරම් පැහැදිලි ශරීරයක් ඇති සෑම විටම ශුද්ධ වූ ස්වරූපයකින් යුතු මේ ලෝකය සමග කිසිදු බැඳීමක් නැති වෛකුණ්ඨය තමාගේ නිවහන ලෙස තබා සිටින ඔබට නමස්කාර වේවා. දෙවියන් අතර ශක්තිමත්ම දෙවියන් වන තුන් ලෝකයෙන් ශ්‍රේෂ්ඨතම තැනැත්තා වන ගෞරවනීයයන් අතර වඩාත් ගෞරවනීය වන
සටන්වලදී සෑම විටම වීරයාවන ඔබේ ජීවන මුහුද රැගෙන යන ඔබට නමස්කාර වේවා. ලක්ෂ්මී දේවිය වම් පැත්තේ තබා සිටින යාගයක් මගින් ළඟාවීමට නොහැකි කිසිවක් ගැන උනන්දුවක් නොදක්වන ගෝවර්ධන කන්ද එසවූ ශ්‍රේෂ්ඨ ඍෂිවරුන්ට පිරිසිදු සංගීතය බඳු දෙවියන් විසින් ගරු බුහුමන් ලබන සියල්ලටම වඩා උසස් වන ඔබට නමස්කාර වේවා. සියලු දුක් දුරු කරවන මහා විෂ්ණු දෙවියන් පිළිබඳව පවතින මෙම අෂ්ටකය සංසුන්ව කියවන යමෙක් වේද ඔහු නිසැකවම සෑම විටම ශෝකයෙන් තොර වූ විෂ්ණු දෙවියන් වෙත ළඟාවනු ඇත. ඔහු කිසි විටෙකත් ශෝක නොවනු ඇත.